පුරුෂ නානායකකාර කියන sannivedakaya කාලයක් ශ්‍රී ලංකාවේ කටහඬින් ජනතාවගේ ආකර්ෂණීය දිනාගත් චරිතයක් ඒ sannivedakaya පසු කාලීනව දේශපාලඥයෙක් බවට පත් වුණා දේශපාලන ජීවිතයත් එක්ක හැප්පෙද්දී කුටුම්භය ආරක්ෂා කරගන්න වෙහෙසගත්තේ ඔහුගේ ආදරණීය බිරිඳ ශානිකා නානායකකාරයි ඒ නිසා මනුෂ්‍ය නානායකකාර කියන දේශපාලඥයා ගැන ඔහුගේ බිරිඳ කියන කතාවයි මේ ශානිකා කාර්යබහුල දේශපාලඥයෙකුගේ බිරිඳක්ද අපිට මුලින්ම ඒ ගැන කියන්න දේශපාලඥයෙකුගේ බිරිඳක් හැටියට නෙවෙයි අම්මා කෙනෙක් හා බිරිඳක් හැටියට කාර්යබහුල වෙන අවස්ථා තියෙනවා ශානිකා මනුෂ්‍ය හඳුනගන්න කලින් ඔහු ජනප්‍රිය පුද්ගලයෙක් බව දැන සිටියද නැහැ මනුෂ්‍ය නානායකකාර කියන නම මම මුලින්ම අහන්නේ මම උසස් පෙළ කරන කාලේ දෙසැම්බර් 31 සමරන්න සූදානම් වුණ මොහොතක මම ගෙදර ආස්පස් කරමින් හිටියා ඒ වෙලාවේ ගෙදර ටීවී එක දාලා තිබ්බේ මොකක්hari වැඩසටහනක් මනුෂ්‍ය ඉදිරිපත් කරමින් හිටියා ඒ මොහොතේ මගේ තාත්තා කිව්වා හැම ටීවී චැනල් එකකින්ම දකින්න ලැබෙන නිවේදකයෙක් මේ කියලා ඒ වෙද්දි ටීවී චැනල් කිහිපයකට මාරුණු නිසා තමයි තාත්තා එහෙම කියලා තියෙන්නේ මම ටීවී එක දිහා බලලා ආ කියලා අහක බලාගත්තා ඒ මම කැමති නිවේදකයෙක් නොවුණු නිසා වගේම ඔහුගෙන නොදැන හිටිය නිසා වෙන්න ඇති මම ප්‍රතිචාර නොදැක්කුවේ එහෙම ගණන් නොගෙන හිටපු ප්‍රසිද්ධ පුද්ගලයාගේ ජීවිතයට සමීප වෙන්න ලැබෙන්නේ කොහොමද මගේ අක්කාට දේශපාලඥයෙක් විවාහ වෙන්න යෝජනා කරලා තිබ්බා ඔහුගේ යාළුවා තමයි මනුෂ්‍ය අක්කාගේ විවාහ යෝජනාවට අකමැති වුණත් ඔහු වගේම මනුෂ්‍ය අපේ යාළුවා වුණා ඒ කාලේ මම හිටියේ එංගලන්තේ වැඩිදුර අධ්‍යාපනය හදාරන්න අපි යාළුවෝ විදියට කතා බහ කළා අවුරුදු 12ක් විතර එතකල් අපි දැකලා නෙවෙයි ආශ්‍රය කළේ එහෙම ආශ්‍රය කරමින් ඉන්නකොට තමයි ඔහු මට විවාහ යෝජනාව ගෙනාවේ ඒ 2011 දී ඒ වෙද්දි ඔහු විවාහකෙක් එක්තරු පියෙක් එහෙම කෙනෙක් එක්ක විවාහ වෙනවට ඔබට ගෙදරින් අවසර ලැබුණද අපි දෙන්න විවාහ වෙනවට අපේ ගෙදරින් දැඩි ලෙස විරුද්ධ වුණා ඔහුගේ ජනප්‍රිය ජීවිතය නිසා නෙවෙයි පුද්ගලික ජීවිතය නිසා මනුෂ්‍ය විවාහ කරගත්තොත් මට ප්‍රශ්න ගොඩකට මුහුණ දෙන්න වෙයි කියලා මගේ දෙමෝපියෝ ඒව පෙන්නලා දුන්නා නමුත් මම ඒ කිසිම දෙයකට ඇහුම්කන් දුන්නේ නැහැ තනි කැමැත්තෙන් මනුෂ්‍ය එක්ක විවාහ වුණා විවාහ වුණාට පස්සේ මගේ දෙමෝපියන් කිව්ව හැම ප්‍රශ්නයකටම මට මුහුණ දෙන්න සිද්ධ වුණා නමුත් අපි දෙන්න අතර තිබ්බ විශ්වාසය හා අවබෝධයත් ඉවසීමත් නිසා අපි දෙන්නට පෞල් ජීවිතේ ලස්සනට ගෙවන්න පුළුවන් වුණා අදට අපි ජීවත් වෙන්නේ හරිම සතුටින් තාම දෙමෝපියන් විරුද්ධත්වයේ දක්වනවද නැහැ විවාහ විලා මාස දෙකක් ගියාට පස්සේ මගේ පවුලේ සියලුම දෙනා නැවත මගෙත් එක්ක කතා බහ කරලා පවුලට එකතු කරගත්තා අද ගෙදර ඉන්න හොඳම බෑන මනුෂ්‍ය ඒ වගේම අක්කට හොඳම මල්ලි මල්ලිලාට හොඳම අයියා එයා තමයි ඔහුගේ කාර්යබහුලකම එක කොයි වෙලාවකවත් හිතුනේ නැද්ද දෙමාපියන් කිව්ව වගේ සාමාන්‍ය ජීවිතයක් ගත කරන්න තිබ්බා නම් කියලා මනුෂ්‍ය මුල් කාලේ ඉඳලම දේශපාලනයේ එක්ක පැය 24ම කාර්යබහුල වුණේ නැහැ නිතරම ගෙදරට මුල් තැන දුන්නා දරුවෙක්ව විනෝද වෙනවා පවුලට කාලය වෙන් කරන්න එයා අමතක කරන්නේ නැහැ ඒ නිසා ඔහු කාර්යබහුලයි කියලා මට හිතිලා නැහැ ඒ වගේම කියන්න ඕනේ එයා හරිම හොඳ ගතිගුණ සහිත ආදරණීය මිනිසෙක් කියන එක ඒ හැම දෙයක් නිසාම කවදාවත් ඔහු ගැන අහිතක් මට හිතිලා නැහැ දරුවෝ 3 දෙනා ගැන කිව්වොත් ලොකු පුතා ජෙවිදු නානායකකාර වයස අවුරුදු 8යි දෙමිනි පුතා විජේදු නානායකකාර එයාගේ වයස අවුරුදු 7යි අන්තිමය දුව එයා දෙමින නානායකකාර එයාගේ වයස අවුරුදු 4යි ලොකු පුතා හරිම නිහඬ චරිතයක් විද්‍යා විෂයට ඇල්මක් දක්වනවා දෙමිනි පුතා රගර් හා ක්‍රිකට් ක්‍රීඩාවට කැමති දුව නම් ඕනෙම කෙනෙක් එක්ක කතා බහ කරන ක්‍රියාශීලී දරුවෙක් නැවත විවාහ වීමත් එක්ක මනුෂ්‍යර විවේචන එල්ල වුණා බොහෝ දෙනා මඩ ගහන්න බලාගෙන ඉන්නවා ඒකෙන ඔහුගේ බිරිඳ විදියට ඔබට දැනෙන හැඟීම කොයි වගේද හැමදාමත් අපිට මඩ ගහන මිනිස්සු පිරිසක් බලාගෙන ඉන්නවා මුල් කාලේ ඒ වගේ කතා ඉවසන්නම් බැරි වුණා විවාහ වුණ අලුත් ඒවා දකිද්දී මම දුකට ඇඬුවා ඒත් එක්ක සමාජයට මුහුණ දෙන්න ලැජ්ජ හිතුණා මනුෂ්‍යගේ යාළුවා තමයි මගේ හිත හැදුවේ පහුගිය කාලෙත් මඩ පෝස්ටර් ගාලට බෙදලා තිබුණා කිසි දෙයක් නොතේරෙන දරුවෝ නිසා තමයි මට ඒ ගැන දුකක් හිතෙන්නේ ඒ කොහොම නමුත් පවුලක් විදියට අපි ශක්තිමත් අපි හැරිම සතුටින් ජීවත් වෙනවා ජය පෙරදුම් මැද දේශපාලන ජීවිතයේ ඔහු කලකිරුණු අවස්ථා තිබෙන්නට ඇති ඔබ ඔහුට හයියක් උනේ කොහොමද දේශපාලන ජීවිතයේ ජය පෙරදුම් කොහොමද තියෙනවා ජයගත්තම සතුටුනා වගේම පෙරදුනාම දුක් වෙලා පසුතැවිලි වෙලා තියෙනවා මම දුක් වෙනවා ඔහුත් එක්කම ඒ වෙලාවට මම මනුෂ්‍යගේ හිත සැහැල්ලු වෙන වටපිටාව හදලා දෙනවා ඔහුට නිදාසෙ ඔහුගේ වැඩ කටයුතු කරගෙන යන්න මම කොහොමත් උදව් කරන නිසා
මානසික වැටුණක් දවස් දෙක තුනකින් ඔහු නැවත යථා තත්ත්වයට පත් වෙනවා. ඔබ තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් නැවතුම් video නැරඹීම සඳහා subscribe button එක හා bell button එක click කරලා අපේ channel එක subscribe කරන්න.